එන්නේ බඩ ඇතුලේ තියෙන පිළිකා සම්බන්ධයෙන් නියුරෝබ්ලාස්ටෝම, ගොඩ වර්ෂිත නෙෆ්‍රෝබ්ලාස්ටෝම තත්ත්වය අප්මා වෙන්න පුළුවන් හෙපටෝබ්ලාස්ටෝම කියන දේ ඉතාලම පලාතුරකින් නැකෙන දෙයක්. 102ක් 101ක් වගේ පිළිකා එක කුඩා ළමයින්ගේ තියෙනවා. හැම එකටම පොදු රෝග ලක්ෂණ දැන් බඩ රිදෙන එක. ළමයි 100ක් ගත්තොත් ළමයි 40ක්වත් කියයි සරසරට ඒගොල්ලෝ බඩ රිදෙන. දැන් ඔය හැම ළමයිම අපි කියනවා ස්කෑන් කරලා බලන්නේ. අපි ගොඩක් වෙලාවට ඔය ගණන් ගන්නෙත් නෑ. ගොඩක් වෙලාවට ગેස්ට්‍රයිටිස් කියන බේත් කරලා ගෙදර යවනවා. නමුත් වැදගත් දේ ළමයා නිතර කියනවා නම් නිකන් අර රටාවකට වගේ එන්න බඩ කැක්කම වෙන බඩ කැක්කම වැටෙන පැත්තක් රිදෙනවා කියනවා. ඒ වගේ දේවල්. ඊට පස්සේ විශේෂයෙන් බඩේ එදිමුමක් දකින්නවා. දැන් ගොඩක් වෙලාවට බඩේ එදිමුමක් දකින ගානට ඇතුලේ පිළිකාවක් වර්ධනය වෙනවා කියන සෑහෙන පිළිකාවක් වර්ධනය වෙනවා. මේ රෝගය හඳ ගන්නකොට රෝගේ සෑහෙන පැතිරිලා කියලා කියන්න බෑ. නමුත් අර රෝගේ ඇඩ්වාන්ස් ස්ටේට් එකට ඇවිල්ලා තියෙන්න පුළුවන්. ඉතින් ඒකින්ද ඉක්මනට වෛද්‍ය ප්‍රතිකාර සඳහා යොමු වෙන එක තමයි වැදගත් දේ. ඊට අමතරව ඔය හරි තියෙන තව වැදගත් අවයවයක් හෝ ලේනහරයක් හෝ ස්නායුවක් හෝ තෙරපීම නිසා ඇතිවන රෝග ලක්ෂණ එන්න පුළුවන්. විශේෂයෙන් නියුරෝබ්ලාස්ටෝම දත නියුරෝබ්ලාස්ටෝම එක පැතිරෙනවා. අස්ථි වලට යන පුළුවන්. ඒක අස්ථි රිදෙන්න පුළුවන්. සමහර අස්ථි වල පොඩි ගෙඩි ඇවිල්ලා එන්න පුළුවන්. ඔළුවේ මෙහෙම පොඩි ගෙඩි තියාගෙන සමහර ළමයිලා ඇත්තටම වැදගත් මේ පැතිරෙච්ච නියුරෝබ්ලාස්ටෝම. ඊට අමතරව මෙතන කොන්දේ ස්නායු වලට තෙරපීමක් ඇවිල්ලා ළමයින්ට සමහරට ඇවිදීමේ ප්‍රශ්න තියෙන්න පුළුවන්. කොන්දේ හරි ස්නායු වැදගත් වෙනවා. ළමයාගේ يعني වැසිකිලියාම මුත්‍රා පාලනය ඔය වගේ ඒවයේ වෙනස්කම් එකක් එන්න පුළුවන්. ඒකට අපි මේ ඔක්කොම වෙනකන් ඉන්නවා කියනවා මේව තමයි අර අපි රෙඩ් ෆ්ලැග් සයින්ස් කියලා කියන්නේ. ඊට අමතරව ගොඩ පිළිකාවක අපි දකින දේ තමයි මුත්‍රාත් එක්ක ලේ යන එක. මුත්‍රාත් එක්ක ලේ යනවා නම් හැමතිස්සෙම ඒක වෛද්‍යවරයෙක් තේරුම් ගන්න ඕනේ. මුත්‍රාත් එක්ක ලේ යන හැම අවස්ථාවකම පිළිකා නෙමෙයි. නමුත් අපි අපේ පැත්තෙන් අපි අර කඳ ගන්න ඕනේ. ඒකින් හැමතිස්සෙම යොමු වෙන්න ස්කෑන් පරීක්ෂණයකින් ඒක දැනගන්න පුළුවන්. පිළිවෙල ළමයිගේ විෂම කෝෂාශ්‍රිත වෙන්න පුළුවන්. ගෑනු ළමයිගේ ඩෙමු කෝෂාශ්‍රිත වෙන්න පුළුවන්. ඒක අමතරව තව තැන්වල යන්නත් පුළුවන්. මේක අපි සාමාන්‍යයෙන් දකින්නේ ටිකක් වැඩි වයසේ ළමයි. ඔය ඉපදිච්චකම ළමයිගෙන් එන්න පුළුවන්. එනමුත් ඊට පස්සේ වැඩිපුරම අපි දකින්නේ සාමාන්‍යයෙන් අවුරුදු 11 12 පැන්නට පස්සේ ළමයිගෙන් තමයි දකින්නේ. ඒ ළමයි සාමාන්‍යයෙන් මේක ඇවිල්ලා කියන්නේ නැහැ. කිව්වොත් හොඳයි. නමුත් ඒගොල්ලෝ ටිකක් අර පස්ස ගහන ළමයි. ඒතරක තියාගෙන ඉන්නවා මොකක්ද මේ පොතු පැත්තක් විතරක් ලොකු වෙන්නේ මොකක්ද කියලා තේරෙන්නේ. සමහරවිට ඒගොල්ලන්ට කැක්කුමක් නැතුව තමයි පැත්තක් ලොකු වෙන්නේ. ඉතින් අපි ඒ වයසේ ළමයින්ට දැනුවත් කරලා තියෙන්න පුළුවන් නම් හොඳයි. මොනවා හරි වෙනසක් වෙනවා නම් ඉක්මනට ඒකත් එක්ක එන්න කියලා. මොකද සමහර බය හැක් කරයි අපලයින් කරයි ඒ වගේ දේවල් අර ඒවා ඉස්සරහට බලපාන්නේ කොහොමද? ඉතින් මානසික බලපානින්ද සමහර ළමයි එන්නේ ඒ වයසේ ළමයි. ගෑනු ළමයින්ගේ ඔය තත්ත්වෙත් එක්ක ඒගොල්ලන්ගේ අර පියුබර්ටි එක වෙනස් වෙන්න පුළුවන්. සමහරවිට අඩු වයසෙන් වැඩි විපත් වීම වෙන ඒ වගේ හෝමෝන වෙනස්කම් ඉන්න සමහරවිට ඒගොල්ලොම දෙමාපිය විශේෂයෙන් දුර බැහැර පළාතවල දකින දෙමාපියෝ ඒ වගේ අවස්ථා තියෙනකොට ඒගොල්ලෝ ගේන්නේ. ඒක බය පස්ස ගන්න. අපිට එනකොට ආයෙත් අර ගොඩක් පැතිරිලා ඉන්නේ. ඉතින් අර ආයෙ අපි කියන්නේ මේ වගේ රෝග ලක්ෂණ තියෙනකොට පුළුවන් තරම් ඉක්මනට එන්න කියන එක.